ඔස්ට්‍රේලියාව සහ චීනය අතර මතභේදාත්මක තත්ත්වය තවදුරටත් උත්සන්න වී තිබෙනවා. මේ සමග චීනයේ නව සේදමාවත ව්‍යාපෘතියෙන් ඔස්ට්‍රේලියාවේ වික්ටෝරියා ප්‍රාන්තය ඉවත් කර ගැනීමටද ඔස්ට්‍රේලියානු රජය කටයුතු කර තිබුණා. වික්ටෝරියා ප්‍රාන්තය එම ගිවිසුමට එළඹ තිබුණේ ප්‍රාන්ත රජයට පැවරි පැවතුණු බලතල අනුවයි. කෙසේ වෙතත් ජාතික ආරක්ෂාවට තර්ජනයක් බව සඳහන් කරමින් ඔස්ට්‍රේලියාවේ මධ්‍යම රජය විසින් මෙම තීන්දුව ගෙන තිබුණා. මේ අතර ජාත්‍යන්තරයේ දැඩි අවධානය යොමු කරමින් තව තීරණාත්මක තීන්දුවක් ගැනීමටයි ඔස්ට්‍රේලියානු මධ්‍යම රජය මේ වන විට තීරණය කර ඇත්තේ. ඒ වසර 99ක කාලයක් වෙනුවෙන් චීනයට බදු දුන් උතුරු ඔස්ට්‍රේලියාවේ ඩාවින් වරාය යළි ඔස්ට්‍රේලියාවට පවරා ගැනීමට තීරණය කරමිනුයි. ඩාවින් වරාය යුදමය මෙන්ම වාණිජ වශයෙන්ද තීරණාත්මක ස්ථානයක් ලෙසද සලකනු ලබනවා. ඔස්ට්‍රේලියාවේ සිට නැගෙනහිර ආසියාවට පහසුවෙන් පිවිසීමට මෙම වරාය මගින් අවස්ථාව පැවතීම ඊට හේතුවයි. 2015දී ඇති කරගත් එකඟතාවයක් අනුව වසර 99ක කාලයක් වෙනුවෙන් මෙම වරාය චීනයට පවරා තිබුණා. ඔස්ට්‍රේලියානු ඩොලර් මිලියන 506ක මුදලක් මේ වෙනුවෙන් ඔස්ට්‍රේලියාවට ලබා දීමටයි චීනය කටයුතු කර තිබුණේ. ඔස්ට්‍රේලියාවට ළඟාවන ජාත්‍යන්තර අධි සුඛෝපභෝගී මගීන් නෞකාවල ප්‍රධානතම මධ්‍යස්ථානයක් ලෙසද මෙම වරාය නම් කර තිබෙනවා. මේ අතර රොයිටර් පුවත් සේවය පෙන්වා දෙන්නේ ඔස්ට්‍රේලියාවේ ජාතික ආරක්ෂාවට තීරණාත්මක මෙම වරාය යළි පවරා ගැනීමට ඒ රට ජාතික ආරක්ෂාව පිළිබඳ කමිටුව තීරණය කර ඇති බවයි. ජාතික අවශ්‍යතාවය සඳහා ප්‍රමුඛතාවය ලබා දීම වෙනුවෙන් මේ පිළිබඳ සලකා බලන බවද ඔස්ට්‍රේලියානු මධ්‍යම රජය සඳහන් කර තිබුණා. මෙම තීන්දුව සම්බන්ධයෙන් චීනය මේ දක්වාම ප්‍රතිචාර පළ කර නැහැ. 2015 දක්වාම අමෙරිකානු හමුදාව ඩර්වින් වරාය සිය මෙහෙයුම් සඳහා භාවිත කර තිබුණා. කොරෝනා වසංගතයේ ආරම්භය පිළිබඳ ඔස්ට්‍රේලියාව ජාත්‍යන්තර පරීක්ෂණයක් ඉල්ලා සිටීමෙන් පසුවයි චීනය සහ ඔස්ට්‍රේලියාව අතර මතභේදකාරී තත්ත්වය හටගනු ලැබුවේ. මෙහි ප්‍රතිඵලයක් ලෙස ඔස්ට්‍රේලියාවෙන් තම රටට ගෙන්වන බාණ්ඩ සීමා කිරීමට චීනය කටයුතු කර තිබුණා. ඔස්ට්‍රේලියානු වයින්, දැල්ලන්, ගව මස්, දැව සහ ගල් අඟුරුවලට මෙම සීමාවන් පැනවූ බවයි සිඩ්නි මෝර්නින් හැරල්ඩ් සඳහන් කළේ. මෙම සීමා කිරීම ඔස්ට්‍රේලියානු වයින් සඳහා දැඩිව බලපා තිබුණා. චීනය ඔස්ට්‍රේලියාවේ ප්‍රමුඛතම වයින් ගැනුම්කරුවකු වීම ඊට හේතුවයි. මේ සමග ඔස්ට්‍රේලියාව ක්වාඩ් සංවිධානයට එක් වීමද චීනයේ උදහසට හේතු වූ බවයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා පවසන්නේ. මෙහිදී අමෙරිකාව, ජපානය, ඉන්දියාව සහ ඔස්ට්‍රේලියාව මලබාර් යුද අභ්‍යාසයට සම්බන්ධ වීමද ඔස්ට්‍රේලියාව මුල් කරගත් චීන වෙළඳ සම්බාධක සඳහා බලපා තිබුණා. ඩර්වින් වරාය ඔස්ට්‍රේලියාවේ සිට ආසියාවට පිවිසීම සඳහා වඩාත් ආසන්න සහ පහසුකම් සහිතම වරාය වෙනවා. මෙම වරාය චීනය වෙත ලබා දීම සමග තම රටේ ජාතික ආරක්ෂාවට තර්ජනයක් එල්ලවන බවද මේ සම්බන්ධ ඇගයීම තුළින් පෙන්වා දී තිබෙනවා. මෙම තීන්දුව අනුව වරාය පවරා ගන්නා ආකාරය ඔස්ට්‍රේලියාව විසින් ඉදිරියේදී හෙළි කිරීමට නියමිතයි. මෙම නිර්දේශය යළි වෙනසකට ලක් නොවනු ඇති බවද සිඩ්නි මෝර්නින් හැරල්ඩ් පුවත්පත වාර්තා කළා. චීනයේ බිලියනපතියකු වන යේ චෙන් සතු ලොන් බ්‍රිජ් සමාගම මගිනුයි වසර 99ක කාලයක් වෙනුවෙන් මෙම වරාය ලබාගෙන තිබුණේ. 2114 වසර දක්වාම මෙම වරායේ මෙහෙයුම් සිදු කිරීමේ අයිතිය මේ වන විට චීනය සතුව පවතින බවද අදාළ වාර්තා පෙන්වා දෙනවා. මෙම තීන්දුව සම්බන්ධයෙන් චීනය දැඩි විරෝධයක් පළ කරනු ඇතැයිද ජාත්‍යන්තර මාධ්‍ය පවසනවා. මේ අතර චීන විදේශ අමාත්‍යාංශය පවසන්නේ සීතල යුද මානසිකත්වයෙන් බෙදීමට ඔස්ට්‍රේලියාව පියවර ගත යුතු බවයි. මෑතකදී ඔස්ට්‍රේලියාව ගත් වැරදි තීන්දුව වෙනස් කිරීමද අත්‍යවශ්‍ය සාධකයක් බවයි
චීනය පවසන්නේ. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා ඒ නිවුස් subscribe කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.